ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ වෙනස් විදිහේ කැවුම් එකක්. සාමාන්‍යයෙන් අපි හැඳි කැවුම් කියන්නේ පැණි රසට හදන කැවුම් වර්ගයක්නේ. ඉතින් ඔන්න අද මම ඔයාලට ගෙනාව සේවරි හැඳි කැවුම්. ඒ කියන්නේ මේක සැරට හදන හැඳි කැවුම් එක. හරිම ලේසි, හරිම ඉක්මනට ඔයාලට හදාගන්න පුළුවන්. විනාඩි 10න් ඔයාලට මේක හදන්න පුළුවන්. පුංචි දරුවෝ ඉන්නෝ නම් එයාලා ගොඩක් කැමති වේවි. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ පුරුදු විදිහටම තියෙනවා. මේ බෝල් එකට මම එකතු කරනවා හාල් පිටි කෝප්පයක්, පාන් පිටි කෝප්ප භාගයක්, ලුණු තේ හැඳි භාගයක් 4න් 3ත් අතර එකතු කරන්න. ඒ ටික දැන් අපි චුට්ටක් කවලම් කරගනිමු. ඊළඟට අපි මේකට වතුර අවශ්‍ය ප්‍රමාණයට දාලා බැටර් එක හදා ගන්න ඕන. සාමාන්‍යයෙන් ඔයාලට ඕන කරනවා වතුර කෝප්පයක් කෝප් 1යි කාලත් අතර ප්‍රමාණයක්. මෙන්න මේ තරමට තමයි අපේ බැටර් එක තියෙන්න ඕන. මම දැන් එකටම එකතු කරනවා අමු මිරිස් 3-4ක්, රට ලුණු ගෙඩි භාගයක්, කරපිංචු ඉති භාගයක්, ඒව පොඩියටම චොප් කරන්න, කෑලි මිරිස් තේ හැන්දක්. දැන් මේ ටිකත් හොඳට විස්ක් කරගන්න. ඔන්න දැන් අපේ මිශ්‍රණය හරි. මේකේ පිටි ටික පෙඟෙන්න අපි දැන් මේක විනාඩි 10ක් විතර පැත්තකින් තියලා තියමු. දැන් විනාඩි 10කට පස්සේ බැටර් එකේ ඝන වැඩි වෙලා නම් ඔයාලට පුළුවන් වතුර චුට්ටක් දාලා කලින් පදමටම හදා ගන්න. සාමාන්‍යයෙන් අපි මේ බැටර් එක ගන්නෙ කැවුම් බැටර් එකේ පදමටමයි. ඊළඟට මම එකතු කරනවා බේකින් පවුඩර් තේ හැඳි 3 කාලක්. ඒකත් දාලා හොඳට කවලම් කරන්න. මම අද මේ කැවුම් හදන්නේ මෙන්න මේ කාලේ කෝප්පෙන්. මේ කාලේ කෝප්පේ පිරෙන්නම ගන්න ඕන නැහැ. ඊට වඩා චුට්ටක් අඩුවෙන් ගත්තනම් හරි. අපි දැන් බලමු තෙල් එක රත් වෙලාද කියලා. දැන් තෙල් එක හොඳටම රත් වෙලා තියෙන්නේ. දැන් මිශ්‍රණය ටිකක් මේ වගේ අරගෙන නිකම්ම තෙල් එකට දාන්න. දැන් ඔයාලට පේනවනේ සාමාන්‍ය හැඳි කැවුම් එකක් වගේම පිම්බිලා හැදෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් කීපයක් එකපාර හදා ගන්න. දැන් ඔයාලට එකපාරටම 4ක් කැවුම් හදන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ තියෙන්නේ. පිපිල උඩට එන්න කලින් ඉක්මනට බැටර් එක මේ විදිහට දාන්න. දැන් දෙපැත්තට හරව ලස්සන පාටට මේක හදා ගන්න පුළුවන්. දැන් අපි එකක් කඩලත් බලමු ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. දැන් ඔයාලට පේනවනේ සාමාන්‍ය හැඳි කැවුම් එකක් වගේම තියෙනවා. මේක පැණි රස නැහැ, සැරට තියෙන කැවුම් එකක්. ඉතින් ඔයාලට තවත් සැර වැඩි කරගන්න ඕන නම් කෑලි මිරිස්, සමු මිරිස් වැඩිපුර දාන්න පුළුවන්. ඊට අමතරව එඬේර මිරිස්, කොච්චි මිරිස් වගේ එකතු කරන්නත් පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න.
මේ වීඩියෝ එක ගැන ගැටළු යෝජනාවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.